ඉතින් සුබ දවසක් කියල පිළිගන්න ඔයාල හැම කෙනෙක්කොම වෙනද වගේ අදත් මගේ YouTube චැනල එකට ඔන්න අදම වීඩුවෙන් කතා කරන්නේ Windows 11 ඔපරේටින් සිස්ටම ගයාරතේ මේ වෙලාවේ ස්ලෝ වෙලා තියෙන PC එක එම නැත්තම් මේ වෙලාවේ ස්ලෝ වෙලා තියෙන ලැප්ටොප් එක කොහොමද සාමාන්‍ය තත්වයකට ස්පීඩ් අප් කරගන්නේ කියන දේ ගැන මම මෙතනදි අද වීඩියුවෙන් ඕගලන්ට ස්ටෙප් කිහිපයම මේ සම්බන්ධව කියලා දෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මම මේ අද කතා කරන ස්ටෙප් ටික ෆලෝ කරලා ඔයාලගේ PC එක දැන් තියෙන තත්ත්වයට වඩා සාමාන්‍ය මට්ටමකට ස්පීඩ් කරගන්න. හරි. පළවෙනියට මට යන්න ඕන settings වලට Windows settings වලට. ඕගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය විදිහටම මෙතන Windows icon එක උඩ ක්ලික් කරලා ඒ හරහා මෙතන settings වලට එන්න වෙන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඔයාලගේ කීබෝඩ් එකේ Windows එක I press කරලා මෙන්න මේ විදිහට settings open කරගන්න. මෙන්න මේ විදිහට settings open කරගත්තට පස්සේ මම පළවෙනියටම කියා දෙන්නේ ඕගොල්ලන්ට ඔයාලගේ මේ වෙද්දි පාවිච්චි වෙන්නේ නැති. ඒ කියන්නේ ඕගොල්ලෝ මේ වෙද්දි install කරලා තියෙන ඒත් open වෙන්නේ නැති වැඩ කරන්නේ නැති apps කොහොමද uninstall කරගන්නේ කියන දේ ගැන. ඔයාලට මේ හරහත් පුළුවන් දැන් තියෙන තත්ත්වයට වඩා ඔයාලගේ PC එක සාමාන්‍ය දුරකට ස්පීඩ් කරගන්න. මම මෙතනදී app වලට යනවා. app හරහා මම කෙලින්ම යනවා install app කියන මෙනු එකට. මේ මෙනු එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ PC එකේ මේ වෙනකන් install කරලා තියෙන හැම application එකක්ම. මෙතනදී ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඕගොල්ලන්ට අනවශ්‍ය application තියෙනවා නම් uninstall කරගන්න ඕන application එක ඉස්සරහට ඇවිල්ලා මෙන්න මෙතන එහා පැත්තෙන් තියෙනවා පොඩි dot තුනක් එක්ක පොඩි බටන් එක. ඒ බටන් එක ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන uninstall කියන එක උඩ ක්ලික් කරගෙන ඔයාලට අනවශ්‍ය application හැම දෙයක්ම මෙතනදී uninstall කරලා දාන්න. මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ PC එක එහෙම නැත්නම් laptop එක ඕගොල්ලෝ හිතන්නේ නැති දුරකට ස්පීඩ් අප් කරගන්න. හරි. මම ඊළඟට ආපහු මගේ app වලින් මම system කියන මෙනු එකට එනවා. system කියන මෙනු එකට ඇවිල්ලා මම මෙතන කෙලින්ම යනවා පල්ලෙහා තියෙන storage වලට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ local disk C එකේ ඒ කියන්නේ ඔයාලගේ hard එකේ C partition එකේ මේ වෙද්දි කොච්චරක් දුරකට app install කරලා තියෙනවද, temporary file කොච්චරක් තියෙනවද, document කොච්චරක් තියෙනවද වගේම ඒට අදාළ අපිට free space එකක් මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මෙතනදි පල්ලෙහාට ආවට පස්සේ ඔයගොල්ලන්ට storage management කියලා පොඩි section එකක් තියෙනවා. මේ section එක ඇතුලේ අපිට මෙතනදි බලා ගන්න පුළුවන් වෙනවා storage sense කියලා පොඩි option එකක්. මේ storage sense කියන එක ඔයගොල්ලෝ තාමත් enable කරලා නැත්නම් ඔයගොල්ලන් තියෙන disable නම් මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ enable කරගන්න. ඊට පස්සේ අපි මේ storage sense කියන option එකට enter වෙනවා. enter වුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ screen එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ස්ටෝරේජ් සෙන්ස් එක යටතේ මූලික වශයෙන් සිද්ධ වෙන්නේ ඔයාලගේ මේ ඔපරේටින් සිස්ටම් එක යටතේ ක්‍රියේට් වෙලා තියෙන ටෙම්පරරි ෆයිල් ඒ වගේම ඩිලීට් කරපු ෆයිල් යන රීසයිකල් බින් එක ඒ වගේම ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එක ඒ යන තුනම අපිට එකපාර ක්ලීන් අප් එකකට ෂෙඩියුල් කරන්න පුළුවන් මේ ස්ටෝරේජ් සෙන්ස් කියන ඔප්ෂන් එක හරහා. මෙතනදී මූලික වශයෙන් සිද්ධ වෙන්නේ මෙතන configuration clean up schedules කියලා තියෙනවා. ඒ වගේම අපිට යටින් බලා ගන්න පුළුවන් වෙනවා run storage sense කියලා. ඒක යටතේ අපිට මේ drop down එක click කරාට පස්සේ every day, every week, every month විදිහට අපිට times 3කට මේක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ storage sense යටතේ මේ තුනම clean up වෙන්න ඕන මොන time එක යටතේද කියලා අපිට මෙතනදී මේකට schedule කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් every day දෙන්න, every week දෙන්න, every month දෙන්න. මම මෙතනදී මේක every week වල තියාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ PC එකේ delete කරන හැම data එකක්ම යන recycle bin එක ඔයගොල්ලන්ට clear කරන්න පුළුවන් time එකක් මෙතනදී schedule කරන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී මේකට කිසිම time එකක් දෙන්න යන්නේ නැහැ. මම මේක never තියාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් download folder එකටත් මෙන්න මේ විදිහට time එකක් දීලා ඒකත් මේ විදිහට select කරගන්න. මම ඒකත් never තියාගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට ඕන නම් මේ දැන්ම මේ හැම දෙයක්ම ක්ලියර් කරලා දාන්න ඕගොල්ලන්ට පුළුවන් මෙතන run storage sense now කියන ටැබ් එක පාවිච්චි කරන්න. ඊට පස්සේ මම එතනින් එනවා ආපහු මගේ apps menu එකට. apps menu එකට ආවට පස්සේ අපිට මෙතන පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් වෙනවා startup කියලා පොඩි menu එකක්. මෙන්න මේ startup කියන කුඩේ ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා ඕගොල්ලෝ Windows එක open වෙන්න දීලා තියෙන application හැම එකක්ම. මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් මෙතන අනවශ්‍ය application එකක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලගේ PC එක on වෙනවත් එක්කම open වෙන්න ඕන නැති අනවශ්‍ය application තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනදී ඒ හැම එකම මෙන්න මේ විදිහට on off කරලා enable වගේම disable කරගන්න. මෙන්න මේ ස්ටෙප් එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන්
ඔයාලගේ PC එක ස්ටාර්ට් වෙන්න යන කාලය අඩු කරගන්න. හරි ඊට පස්සේ මම ආපහු වෙනවා සිස්ටම් වලට ඇවිල්ලා මම පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන මම ඊට පස්සේ යනවා මෙතන about section එකට. about section එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම advanced system settings කියන ටැබ් එකට එකපාරක් ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මම ඒකෙදි මෙතන performance කියන එක යටතේ මෙතන settings කියන ටැබ් එකට එන්න වෙනවා. එන්න වුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන්නේ බලන්න ඕගොල්ලෝ මෙන්න මේ වගේ ඕපන් වෙලා තියෙන ස්ක්‍රීන් එකක් මෙන්න මේ විදිහට ඕගොල්ලෝ එහාට මෙහාට අරන් යද්දි මේක ඔටෝමැටික් ලයිව් මෙන්න මේ විදිහට ඇනිමේට් වෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලෝ මේ විදිහට ඕපන් වෙලා තියෙන ස්ක්‍රීන් එක මෙන්න මේ විදිහට ලයිව් මිනිමයිස් වෙනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. එන්න ඒ විදිහට ඕගොල්ලන්ගේ PC එකේ අනවශ්‍ය විදිහට ගිහින් තියෙන පව එක ඕගොල්ලන්ට මේකේ අර්ථය පුළුවන් මෙතනදී ඩිසේබල් කරලා දාන්න. ඒකට ඔගොල්ලෝ මෙතන තියෙන adjust for best performance කියන මෙන්න මෙතන මේක ඉස්සරහින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ටික් එකක් දාගන්න. ටික් එකක් දාගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේක ඕකේ දුන්නාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ PC එකේ අනවශ්‍ය විදියට perform වෙන හැම දෙයක්ම මෙතනදී disable වෙලා යනවා. ඒක පොඩ්ඩක් මම ඕගොල්ලන්ට පෙන්නුවොත් ඉස්සෙල්ලා මම move කරද්දි මේක හැම දෙයක්ම මෙන්න මේ විදියට animate වුණා. ඒක දැන් එහෙම පිටම නැති වෙලා මම මේක අරන් යද්දි ඒ තැනට විතරක් මේක move වෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඉස්සෙල්ලා මම මේක minimize කරද්දි ඒ කියන්නේ මෙන්න මේ settings screen එක minimize කරද්දි ඕගොල්ලන්ට මේක animate වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ දැන් මේක මෙන්න මේ විදිහට minimize වගේම maximize කරගද්දි මෙන්න මේක enable වීමක් අපිට බලා ගන්න පුළුවන් කමක් නැහැ. එන්න ඒ විදිහට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ මං ගියා දුන්න ස්ටෙප් ටික follow කරලා ඔයාලගේ මේ settings වලින් මෙන්න මේ changes ටික කරගෙන ඔයාලගේ PC එක දැන් තියෙන තත්ත්වයට වඩා යම් තාක් දුරකට speed up කරගන්න. ඉතින් ඕගොල්ලෝ හිතනවා නම් මං කරපු මේ වීඩියෝ එක ඔයාලට වටිනවා කියලා හිතනවා නම් ඒක තවත් යාළුවෙක්ට බලන්න share කරන්න. ඒ වගේම තමයි අමතක කරන්න එපා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.